Russian Centre එකෙන් organize කරපු Russian cultural event එක. ඉතින් මේ event එක පුරාවට රුසියාව ගැන විවිධ දේවල් අපිට දැනගන්න හම්බ වුණා. ඉතින් මම හිතනවා ඔයගලන්ටත් මේ details ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එක හරහා අපි පුළුවන් උපරිම කියන්නේ මේකේ Russian food ගැන, Russian history එක, Russian culture එක ගැන විවිධ දේවල් දැනගන්න හම්බ වුණා. අපි පුළුවන් උපරිම විදිහෙන් මේකට capture කරා මේ වීඩියෝ එකට. ඉතින් මේ event එක මේගොල්ලන් annually තියන්න බලාපොරොත්තු වෙනවා කිව්වා. ඉතින් රුසියාවට ආදරය කරන හැමෝටම මේක හොඳ option එකක්. ඉතින් ඉස්සරහට ඔයගලන්ට time තිබ්බොත් මේගොල්ලන්ගේ page එකත් එක්ක එකතු වෙලා ඉස්සරහට organize කරන event වලට සහභාගී වෙන්න. ඉතින් මේ වගේ ලස්සන videos අපි ඉස්සරහටත් ඔයගලන්ට අරගෙන එනවා. ඔයගලන් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන් මම පහළ තියෙන රතුපාර button එක ඔයගලන් අපිට subscribe කරන්න. ඒත් එක්කම ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපේ videos ඔයගලන්ට දාපු ගමන් දැනගන්න පුළුවන්. ඒත් එක්කම අපේ Facebook page එක තියෙනවා Magic Compass. ඒකට like එකක් දාන්න. එතකොට Instagram මාව follow කරන්න Yashi Memo Book. එහෙනම් next week එකේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය